තමයි කඩියයි තඩියයි තාරයි මගෙන් හොඳටම මණ්ඩු වෙන්නේ. ඔක්කොමලා මං බූරුවෝ කරනවා. මේ අතුරු මිතුරු ගමේ කවුරුත්ම දන්නේ නෑ මං කවුද කියලා. දැක්කද? පේනවද? මම කොයිතරම් බලවත්ද කියලා? කොයිතරම් උතුම්ද? කොයිතරම් දයාවන්තද කියලා? කොයිතරම් නපුරු ගුණමකුවෙක්ද කියලා? නපුරු ගුණමකුවෙක්ද කියලා? ඈ මොකද්ද කිව්වේ? ගුණමකුවන්ට තමයි මේ වාගේ ජරා කුසලාන හම්බ වෙන්නේ. ඒ විතරක් නෙමෙයි, මෙතන මහ ලොකුට පම්පෝරිත් ගහනවා. ඔයාට තමයි මම මේ කියන්නේ. මගේ මේ කුසලාන දැකලා කාටවත් ඉවසගෙන ඉන්න බෑ කියලා. අයියෝ කෑ ගහන්න එපා. ඔයාට වැඩිය මම ජයග්‍රහණ ලබලා තියෙනවා. මේ බලන්නකෝ. ඒ මේක මගේ අලුත්ම තීන්ත පෑනට ලැබුණ එක. මේ තියෙන්නේ විදුලිය අඩුවෙන් වැය වුණ බල්බ් එකට ලැබුණ එක. ෂා නියමයිනේ. එතකොට මේක වැසිකිලි වලක් නැතුව වැසිකිළියක් නිෂ්පාදනය කරපු එකට ලැබුණු සම්මානය. කොහමද වැඩේ? ලොකුවට රැවුලක් තිබුණා කියලා කිසි වැඩක් වෙන්නේ නෑ. මං වගේ නවතම සොයා ගැනීම කරන කිසිම කෙනෙක් මෙතන නෑ. කට වහගන්නවා. ඔය පරණ කුසලාන මට පෙන්නලා ඇති වැඩක් නෑ. සුපිරි සීයේ අද වෙනකොට මේ වගේ සංදර්ශනයක් තිබුණා නම් මාව පරද්දලා ඔයාට දිනන්න හම්බ වෙන්නේ නෑ. හරි එහෙනම් අපි සංදර්ශනයක් තියමු. හා ඔන්න එහෙනම් අපි විවිධ ඇඳුම් සංදර්ශනයක් කරමුද? විවිධ ඇඳුම්? ආහා මමත් කිව්වනේ දැනුත් කිව්වේ මම දැනුත් කිව්වේ ඕනම සංදර්ශනයකට ලෑස්ති කියලා. <laughs> හීනෙන් තමයි දිනන්න වෙන්නේ. විවිධ ඇඳුම් තරගයක් මෙයාලා තියන්න යන්නේ. <laughs> මේක තමයි මට තියෙන හොඳම අවස්ථාව කඩියගෙනුයි තඩියගෙනුයි පළිය ගන්න. ඔය කොල්ලෝ දෙන්නව මං මගේ මැජික් පොල්ලෙන් බූරුවෝ දෙන්නෙක් කරනවා. එයාලට මතක නැතුව ඇති මාව බූරුවෙක් කරපු හැටි. මට එක සැරයක් හරි ඔය මැජික් පොල්ල හම්බුනොත් මම බලාගන්න පුළුවන් මේ පාර චණ්ඩියා කවුද කියලා. ඔව්. හයියහූ. ඔය තියෙන්නේ අපූරුවට. බලන්නකො චුක්කි, ආච්චි අපිට තමයි හොඳ ඇඳුම් මහලා දෙන්නේ නැත්තේ. අපි කැතයිනේ. මහලා දෙනවා පුතේ. මේ සැරේ අර බතලිව පරද්දන්න ඕන හින්දායි හොඳට මැහුවේ. මේ පාර මං ඇඳුමක් මහනෝ ඔය බතලිට ගම දාලා දුවන්න. මම තමයි මෙතන ඉන්න සුපිරිම වීරයා. මගේ නම සුපිරි කඩියා. මං හැම දෙයකින්ම දිනනවා. කඩියා, කඩියා, කඩියා. අනේ යනව යන්න කයිවාරුව විතරයි. අනේ මේ තඩියෝ නිකන් බොරු වීරයෙක් වෙන්න හදන්න එපා. අත් උස්සනවා. උස්සන්නේ කිව්වත් දෙක මුණට. ඔය උඩ ඉන්න පොඩ්ඩටත් එක්කයි කිව්වේ. තාරා. මේක සෙල්ලම් කරන බඩුවක් නෙමෙයි. මේක ඉතින් කන දෙයක් නේ. හරි හරි. කොහොම හරි ඔය දෙන්න පොඩි වෙලාවකට හරි බය වුණානේ. යනවා හලෝ යන්න. ඔයා මගේ වැඩ තාම දැකලා නෑ. ඉස්සරහට බලා ගන්න පුළුවන්. කඩියෝ තඩියෝ ඔය දෙන්නගේ ඇඳුම් ලෑස්ති. හරි. බලමු එහෙනම් සුපිරි කඩියාගේ වැඩ. ආ තඩිය කොයි තරම් ලස්සනද? ආච්චි නිකන් විහිළුකාරයෙකුට වීරයෙක් වෙන්න පුළුවන්ද? මං ඔයාට එකපාරකුත් කිව්වනේ ඔයාට වීරයෙක් වෙන එක නවත්තන්න වෙනවා කියලා. මොන දේ වුණත් මගේ හිනා වුණත් නවතන්නේ නෑ හොඳේ. අර පිස්සු සුපිරි සීයට නම් මේ තරඟේ කවදාවත් දිනන්න හම්බ වෙන්නේ නෑ. මං හිතන්නේ එයාගේ ඔළුව නරක් වෙලාද කොහෙද? එයා හිතන තරම් ලේසියෙන් මට එහෙම දෙයක් කරන්න ලැබෙන්නේ නෑ. අපි යමු. මේ ඇහුණද? මොනවද තියෙන දේවල් මේ විවිධ ඇඳුම් වලට? අයියෝ මේ මොනවද මේ? මේවා ඇන්දොත් ගමේ ඉහ ගහලා ඉන්න බැරි වෙයි. ඊ නෑ නෑ මේවා හරියන්නේ නෑ. මේ නැද්ද මොකුත් අලුත් දෙයක් එහෙම? අද කාලෙට හරියන්නේ අලුත් දෙයක්ම තමයි. අර පිස්සු විද්‍යාඥයා ඉවරයක් කරලම තමයි මම පස්ස බලන්නේ. ඔව්. තාමත් ලේසියෙන් අතාරින්නේ නෑ. මේ කොහෙද යන පොල්ලකුත් ඇවිල්ලා මගේ ඔළුවේ වැදුනා. දෙයියනේ මටමනේ මේවා සිද්ධ වෙන්නේ. මගේ රැවුල පල්ලා. මට හොඳ අදහසක් ආවා. ඕ සුදු සීයා දැන් ඉඳලා මැජික් කාරයෙක් වෙනවා. ඊළඟට මේ ඉන්න හැමෝම මගේ මායා බලයට යටත් වෙනවා. මේක නම් දැන් නියමටම හරි. ඔයා නම් වැඩකාරයෙක්. සුපිරි සීයේ මේ මොකද්ද මේ? මොකක් වගේද පේන්නේ? මේක තමයි මං හදපු සුපිරි වේගෙන් සුපිරි කාන්දම් බලයෙන් වැඩ කරන රෙදි සෝදන යන්ත්‍රය. මේක එසේ මෙසේ යන්ත්‍රයක් නෙමෙයි. මේකට විදුලිය වැය වෙන්නේ අඩුවෙන්. එක පැත්තකින් රෙදි දැම්මා. එක පැත්තකින් සබන් දැම්මා. ඊට පස්සේ මේ බොත්තම එබුවාම එක විනාඩියකින් හැම දෙයක්ම සේදිලා ඉවරයි. ඔව් සීයේ. මේක නම් හරියටම හරි ගිහිල්ලා වගේ. අනේ දෙයියනේ මේක සුදු සීයාගේ කැමතිම ඇඳුමනේ. යේ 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 යෝ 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 යෝ. අඩියෝ මේ පින්ටුයි මිචරි නැන්දයි කළු ඇඳගෙන මොකද? නැන්දේ අර බලන්න කඩියයි තඩියයි ජෝකර්ලා වෙලා. වැඩකට නැති මිනිස්සු වැඩකට නැති එක එක ජාතිය ඇඳුම් ඇඳලා ගණන් ගන්න එපා මං විහිළුවක් නේ කළේ. නැන්දේ නිකන් සවුත්තුව දාන්න එපා. අපි මේ ලෝකේ හොඳම විහිළුකාරයෝ වෙලා පෙන්නන්නම්. මෝඩයෝ ඔයා විහිළුකාරයෙක් වුණාට මගේ නම්බුව නැති කරන්න එපා. එහෙනම් දෙන්න රණ්ඩු වෙලා එන්න. මං යනවා යන්න. මට ඕනේ නෑ ඔයත් එක්ක මේ තරඟෙට එන්න. මං ගිහිල්ලා කළු මාමගෙන් කරාටි ඉගෙන ගන්නවා. කවුද මේ ඇවිල්ලා ඉන්න අලුත් නැන්දා? ඈ? කළු මාමේ මෙයා නැට්ටුක්කාරියක් වෙලානේ මාර වැඩේ. ආයුබෝවන් ගම්වැසියනි, ඔබ මෙතෙක් වෙලා පුල පුලා බලා සිටි ඒ අවස්ථාව උදා වුණා. අපි දැන් තරඟය පටන් ගන්නයි යන්නේ. ඩිස්කෝ මෑන්. බලගන්න අපේ වැඩ අපිත් එක්ක හැප්පෙන්න කාටවත් බෑ. හායි. මොකද අපි තමයි මොකද්ද මේ? ඔය තියෙන්නේ මගේ මැජික් පොල්ල. කිට්ටු කරලා බලමු. ආ, ආ, අයියෝ මේ මගේ මැජික් පොල්ල නෙමෙයි, නිකන් ගුටි කෑවා. ඔව්, ආ. මම තමයි ඉන්ස්පෙක්ටර් තාරා. හැමෝම මට යටත් වෙන්න ඕනේ. තාරා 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 යේ! තාරාගේ වැඩ කිඩ ටික පෙන්නුවට පස්සේ දැන් එන්නේ සුපිරි සීයා. මේක තමයි මගේ අලුත්ම රෙදි සෝදන යන්ත්‍රය. රෙදි ටික මේකට දැම්ම ගමන් අනිත් පැත්තට රෙදි ටික සේදිලා ඉවරයි. දැන් කළු මාමගේ මොලේ විතරක් නෙමෙයි සුපිරි සීයාගේ මොලෙත් අවුල් වෙලා. දන්නවද දරුවනේ ඉස්සරහට ඇඳුම් සුපිරි සීයාටම දීලා හෝද ගන්න පුළුවන්. මීළඟ ඉදිරිපත් කිරීම සුදු සීයාගේ. ඈ කො මේ සුදු සීයා? අහහ, මං හිතන්නේ මගේ නිර්මාණයට බයද කොහෙද? ගෙදරට වෙලා සද්ද නැතුව හැංගිලා ඉන්න ඇති. ඔන් ආවා සුදු සීයා. මේ තියෙන්නේ මෙච්චර වෙලා මං හොයපු මැජික් පොල්ල. රා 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 කා රා රා. සුදු සීයාට මේක කරන්න කවුරු හරි කෙනෙක් ඕන වෙනවා. මේ ඈ? බූරුවෙක්? ආ. ඕම් රා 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 ඕම් රා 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 ඕම් රා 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 ඕම් රා රා. අනේ මේ වැඩි සද්ද දානවා වැඩේ සුදු සීයේ. අනේ මේ අර මැජික් කාරයා නේද? අවුරුද්දක් තිස්සේ මං බූරුවෙක් වෙලා හිටියා. අද තමයි මං ඒකට පලිය ගන්නෙ. මේ ගමේ මිනිස්සු හැමෝම මම අද බූරුවෝ කරනවා. ඔයා මහ ලොකු වැඩකාරයෙක් කියලාද හිතාගෙන ඉන්නේ? ඔයාගේ පලිය ගන්න ඕන කෙනා ඉන්නේ මෙතන. තේරුණාද? වීරයා විහිළුකාරයෙක් වෙලාද? ඒයි මෝඩයා ආවා මෙතන. ආච්චි! කඩියලා තඩියලා අද බූරුවෝ වෙනවා. මෙයා නම් හොඳට නටනවනේ. බලමු මෙයාවත් බූරුවෙක් කරලා. ඇහුණද? පුළුවන් නම් මාත් එක්ක හැපිලා බලනවා. මේ චුට්ටි කෙල්ලෙකුට පුළුවන් ද මාත් එක්ක හැප්පෙන්න? ඉවරයි. හරි හරි දඟ වැඩ නිතර කරයි. යන යන හැමතැන ජයම ගනී. කරුණා කරලා ඔය පොඩි කොල්ලෝ දෙන්න ඔය නාටකම නවත්ත ගන්නයි මං කිව්වේ, නැත්තම් මං ඔය දෙන්නවා. අයියෝ දෙයනේ කෝ මගේ මැජික් පොල්ල? ඒක මේ. දැන් දන්නවද ඔයාට මොකද වෙන්නේ කියලා? මෙයා ආයෙමත් බූරුවෙක්ම කරමු. එපා. අද පැවැත් වූ විවිධ ඇඳුම් තරඟයේ ප්‍රථම ස්ථානය දිනාගන්නේ කඩියයි තඩියයි. ඊළඟට විශේෂ ත්‍යාගයක් ලබනවා. විශේෂ තෑග්ග ලැබෙන්නේ මට තමයි. අනේ යනවා යන්න. දැන් බලන් ඉන්නවකෝ. ඔය මගේ නම තමයි කියන්නේ. කළුවා. මේක හපන්න බෑනේ. ඒ පාර මොකද්ද උනේ? මෝඩයා කිසිම වැඩක් හරියට කරගන්න බෑ. මම නම් හිතුවේ නෑ ඔය දෙන්න ඔය තරම් මෝඩ දෙන්නෙක් කියලා. ඇයි? ඇහෙන්නේ නැද්ද? යේ මේකට තමයි චුක්කි කියන්නේ මහන්සි වෙන්නේ නැතුව හැමදේම හම්බ කරනවා කියලා නේද? ආවා මෙතන පිනට කන්න. දැන් ඉතින් බලන් ඉන්නවා. නියමයි චුක්කි. බලාගෙනයි එක ඇටයක් හරි කෑවොත් එහෙම. අපි මේවා එකතු කරලා ඔයාට උදව් කරන්නනේ හැදුවේ. කවුරු හරි ඇවිල්ලා මේවා කඩාගෙන ගියොත් එහෙම. මේ අහනවා ඔය ඔලිව් ඇට වලින් තෙල් අරගෙන කළු මාමට දෙන්න ඕනේ. හවස් වෙනකොට තෙල් හදා ගන්නත් ඕනේ. තේරුණාද? තෙල් හදනවා? එතකොට කළු මාමටත් තාරා වගේ කොණ්ඩේ ගොතා ගන්න පුළුවන් වෙයි. තඩියෝ කඩියෝ කොහෙද ඔය දෙන්න? ඒකට ආඩ තාරාගේ වගේ නේද? තාරාගේ වගේ නෙමෙයි මෝඩයෝ. ඒ තාරාගේ තමයි. දුවමු! ඒයි මං කොයි වෙලාවෙ ඉඳන්ද කෑ ගහන්නේ? මේක ඇතුලේ ඉඳලා මට කරකැවිල්ලක් හැදිලා. කතාව නම් මහ ලොකුවට තියෙනවා. ඒත් වැඩ බෑ. ඒත් වීරයෙක් වෙන්න හදනවා. අහිංසක ගෑනු ළමයෙක්ව බේරගන්න බැරිද? ඈ? මේ මොකද්ද මේ තියෙන්නේ? කෝ මටත් පෙන්නන්නකෝ. මගේ කතාව තාමත් ඉවර නෑ. මොකද්ද? මෙහෙට දෙන්න. ආ බෝතලයක්? මේක හරියට මායා බෝතලයක් වගේ නේද? කට වහගන්න. මම මෙතන කතා කරන්නේ. මාත් හිතන්නේ මායා බෝතලයක් තමයි. අපි දෙන්නා කියපු එකනේ මෙයත් කියන්නේ. ලියලා තියෙන්නේ එක පැතුමයි ඉටු වෙන්න කියලා. හොඳට හිතලා බලලා එක දෙයක් ඉල්ලන්න. දැන් මොකද ඉතින් ඉල්ලන්නේ? අරින්න, ඉක්මනට අරින්න. කෝ මෙහාට දෙනවා. මං මේක ඇරලා පෙන්නන්නම්. මට තියෙන හයිය ඔයාට නෑනේ කඩියෝ. අනේ ළමයිනේ පොඩ්ඩක් හිතන්න. බෝතලේ යනට මොකක් හරි කරදරයක් වුණොත් එහෙම. තාරා, ඔහොම ඉන්නකෝ. බලන්න මගේ වැඩ. ආ? චී, මාර ගඳයිනේ. ගඳ ඉතින් ඔයාගේම තමයි. ඒයි කට වහ ගන්නවා. අවුරුදු ගානක් බෝතලේ ඇතුලේ ඉඳලා එළියට ආව විතරයි මෙතන ගඳ සුවඳ ගැන කතා කරනවා. හරි හරි පස්සේ කතා කරනවා. ඉස්සෙල්ලා අපි ඉල්ලන දේ ඉෂ්ට කරලා දෙනවා. ආ හරි. එළියට ආව විතරයි එක එක දේවල් ඉල්ලනවා. ආ එහෙනම් කියන්න. මට වීරයෙක් වෙන්න ඕනේ. වීරයෙක් කන්න ඕනේ. ඔය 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 එක එක්කෙනා කියනවා. එක එක්කෙනා කියනවා. ඇයි බතලයා ඔයා ඉස්සෙල්ලා කියන්න. කියන්න. මට කෑමක් ඕනේ. පැණි බේරෙන රසම රස කෑමක්. මතක් කරනකොටත් කෙල උනනවා. කෑම කෑම. මට කිරිල්ලියෙක් වගේ ඉගිල්ලෙන්න ඕනේ. ලස්සන අත්තටුත් ඕනේ. ඔන්න ඉතින් කරගන්න ඕන දේ සිද්ධ වුණා. දැන් මෙයා සමනලෙක්. අත්තට පොඩි වුණාට මොකද? මම ඉගිලෙනවා මම ඉගිලෙනවා. ඉන්නවකෝ මං අල්ලගන්න මං පෙන්නන්නම් මගේ වැඩ. ඒ වීරයා දැන් ඔයාගේ වාරේ. මට ඕන අනිත් හැමෝටම වඩා උඩින් යන්න. එක එක වෙලාවට පනින්න, වටේට කැරකෙන්න. ඇත්තම කිව්වොත් ආ මට මොකටද නකුටක්? ඇයි නරකද? හැමෝටම වඩා මං ඔයාව ලස්සන වඳුරෙක් කරානේ. මාව බේරගන්න මෙන්න වැඳිරියක්. මට මේ වැඳිරි එපෝ. හොඳයි නේද? මං හදපු ජෝඩුව. තව කරන්න ගොඩාක් වැඩ තියෙනවා. අහා මේක තමයි මං හොයාගත්ත නවතම නිෂ්පාදනය. මේකේ කැලරි ප්‍රමාණය වැඩියෙන් තියෙනවා වගේම ප්‍රෝටීන් ප්‍රමාණයත් වැඩියෙන් අඩංගු වෙනවා. මේ මකුළුවා මහා විශාල මකුළුවෙක් වෙනවා දැන්. දැන් මම කරලා දෙන්නම්. මගේ මේ සුදු රැවුල ලස්සන වෙලා දික් වෙලා හැමෝම පුදුම කරවන්න ඕන. සුළු දෙයක් නේ. මං ඕක කරලා දෙන්නම්. පූසෙක්ගේ වගේ රැවුලක්. අයියෝ, ඔයා නම් කාටවත් කියන්න එපා. කිව්වොත් නම් මං මේ ගමේ ජීවත් වෙලා ඉවරයි. කොහේ ගිහින්ද මේ තක්කඩියෝ දෙන්න? ආච්චි මොකද මේ කැරකි කැරකි ඉන්නේ? මායි පින්ටු ඉන්න ඕනේ උදව්වකට. අනේ යනවා යන්න. මගෙන් හොඳට දෙකක් අහගන්නේ නැතුව මෙතනින් දුවන්නයි කිව්වේ. අනේ මේ මය කට හොඳට ඇරුණොත් ඔයාට බූරුවෙක් වගේ තමයි ඉන්න වෙන්නේ. මගේ දෙයියනේ මං කන්නේ. අම්මේ තවත් නම් කන්න බෑ. මං ඉවරයි. හොඳට හිටපු මට මේ මොකද්ද සිද්ධ වුනේ? දැන් ඉතින් කස කස ඉන්න එපැයි. මොකද කියන්නේ? මේ අහගන්න. වඳුරෙක් වුණාම ඔය විදිහට කස කස තමයි ඉන්න වෙන්නේ. ඔයත් ඉතින් වැඩි වෙනසක් නෑනේ. විකාර කියනවා. මට ඉන්න බැරුව ඉන්නේ. ආ! ආ! යනවකො පස්සෙන් එන්නේ නැතුව. ආ පිස්සු භූතයව අල්ලගන්න එකම එක මන්තරයයි තියෙන්නේ. ආ ආ ආ ආ ආ බේරුණා. කඩියෝ කඩියෝ මොනවා හරි කරන්න නැත්තම් මේ මකුළුවා මාව කෑමට ගනී. කවුරු හරි මට හීනෙන්ද කොහෙද කතා කරනවා. ඈ? ඈ? ගියා වගේ. කඩියෝ ඔයා ගොය වැඩේ නවත්තලා එන්න නැත්තම් මේක මාව කාලා ඉවරයක් කරලා දායි. බේරගන්න. අර වැඳිරි නම් යන්තම් බේරුණා. දැන් යන්න ඕන තරව බේරගන්න. බේරගන්න. ඔන්න ආවා වීරයා. දෙන්නම් හොඳ ෂොට් එකක්. ඇයි මොකද වීරයා හුලම් බැස්සද? හරි හරි මං තාම වැඩ පෙන්නුවේ නෑ හරිද? ඒක නෙමෙයි අර තඩිය පැණි වලලු ගිල ගිල එතනට වෙලා හොඳට නිදි. ෂා නියමයිනේ. මං හිතුවටත් වැඩිය ගොඩක් මේවා රහයිනේ. ඈ තුන් අයියෝ මං මේ මොන ජරාවක්ද කෑවේ? කවුද මේ ඇට මගේ කටට විසි කරේ? කඩියෝ! ඈ? කඩියෝ තාරා මං එනවා. ඔය සතා මං පොඩි කරලා දානවා. චුක්කි ඉක්මන් කරන්න. කඩියෝ තඩියෝ මෙහෙ. තඩියෝ. එයාට අපි මොනවද කරන්නේ? එහෙමද? එහෙනම් ඔයාලා මාත් එක්ක සෙල්ලම් කරනවා. හරි. මං පෙන්නන්නම්කෝ. කඩියෝ මගේ ඔළුව. මේක මම නෙමෙයි කරන්නේ. ඕ මාව පල්ලෙහාට දානවා. ඕ මට කරකැවිල්ල හැදෙනවා. එහෙනම් දැන් ඉතින් ලෑස්ති වෙලා ඉන්නවා. අවුරුදු ගානක් බෝතලේ ඇතුළට වෙලා ජීවත් වෙන්න. ඈ ඈ ඈ කොහෙද මගේ බෝතලේ? ඒයි භූතයෝ, ඔයා දන්නේ නෑ අපේ හැටි. අපි හැමෝම එකමුතුයි. පොඩි කඩියා, මේ හැම දෙයක්ම සිද්ධ වුණේ තමුන් නිසායි. නැන්දා දෙනවා මූණ ඉදිමෙන්න. අයියෝ අයියෝ මාව අතාරින්න. ආයේ නම් මං මේ පැත්තවත් බලන්නේ නෑ. අනේ අනේ මාව අතාරින්න. අනේ අනේ බා. අනේ දෙයියනේ මීට වැඩිය හොඳයි මං බෝතලේ ඇතුලේම හිටියා නම්. ඔයාගේ ආසාව අපිට පුළුවන් ඉෂ්ට කරලා දෙන්න. පිස්සු භූතයව මට්ටු කරන්න පුළුවන් එක මන්තරයකට විතරයි. ඕම් රීං කට්ටු කට්ටු භූතයව ආපහු බෝතලේ ඇතුළට. යහූ! ඕ මං පරිස්සම් කරගත්තු ලස්සන රැවුල. මගේ කොණ්ඩේ දෙයියනේ මගේ කොණ්ඩේ. මාව බූරුවෙක් වෙලා ආපහු පරණ ආච්චිම වුණා. දැන් හරි ඔක්කොම හරි හරියට හරි. දැන් මේ භූතයාට මොකද කරන්නේ? මං කියන්නම්. ආයේ මේ ජීවිත කාලෙටම අපිට මූණවත් පෙන්නන්න එන්න එපා.